ඔයාට හොඳ අනාගතයක් තියෙන දරුවෙක් ඔයා. දරුවෙක් කියන්න එපා නෝනා. අචල කියන්න. මේ අපි අර පැත්තට යන්. දැන් මෙච්චර දුර ඇවිල්ලා ඇවිල්ලා ඔය දෙන්නටම කුසගිනි එහෙමත් ඇතිනේ. යන් මං මොන හරි කන්න ලෑස්ති කරන්න. ඔව් මං පට්ට බඩගිනි. ආපු බස් එක කොට කොටනේ ආවේ. යමන් කන්න යමන්. මේ වගේ තැනක බං කියන්න එපා මිතුර. ආ බං ඔව් බං නෑ සෝරි බං මේ කමක් නෑ අපි යන්. ආ ආ ආ ආ ආ. සද්දෙට කෑ ගහන්නේ නෑ. යන්. නෝ නෑ. සිංහල TV ලොකු සයිස් පොඩි ප්‍රයිස්. මේකේ ලොකු.